මේ වීඩියෝ එකේ නේද මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ database management system subject එකේ question set වල 27th question set එක. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන 27th question set එක. අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. අපිට කියනවා find the number of students studying in class 11A. අපිට කියනවා හොයන්න කියලා numbers ප්‍රමාණය student ලගේ class 11A එකේ ඉගෙන ගන්න. ඉතින් අපි යමු මේකට අදාළ කූර එක මේ විදිහට ලියා ගන්න. මෙන්න මේ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්නට අදාළ කූර එක අපිට ලියන්න වෙන්නේ. මම මෙතන කරන්නේ සිලෙක්ට් කරනවා count ඒ කියන්නේ මෙන්න මේ විදිහට student ගේ index number එක සිලෙක්ට් කරලා මෙන්න මේ හම්බෙන අපිට output එකෙන් මෙන්න මේ index numbers ටික count කරන්න කියලා කියනවා. inner join කරගෙන තියෙනවා මම මෙතන class කියන table එක අපේ student කියන table එකට. මොකද අපේ class එකේ විස්තර අපිට හොයාගන්න ඕන හින්දා ඊට පස්සේ මම where clause එකක් දාලා කියනවා class name එක 11A වලට equal වෙන්න ඕන කියලා. ඉතින් මේ විදිහට අපි count කරගන්නවා 11A class එකේ ඉන්න ළමයින්ගේ details ටික. හරි. ඉතින් මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා අපේ output එක. ඉතින් අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන second question එක. Find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. අපිට කියනවා number record ප්‍රමාණය හොයන්න කියලා. මෙන්න මේ 14 and 19 අතර ගත්ත ලකුණු ප්‍රමාණය හොයන්න කියලා කියනවා හැම සබ්ජෙක්ට් එකේම first term exam එකේ. ඉතින් අපිට කියනවා මෙන්න මේ විදිහට අපේ 40 and 90 කියන්නේ 40ත් 90ත් අතර ගත්ත ළමයින්ගේ මාක්ස් වල ප්‍රමාණය අපිට මේ විදිහට සිලෙක්ට් කරලා දෙන්න කියලා. හරි ඉතින් මේකට අදාළ කූර එකත් අපි මේ විදිහට ලියාගමු. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ second question එකට අදාළ කූර එක හම්බෙන්නේ. මම මෙතන කියනවා සිලෙක්ට් කරන්න කියලා අපේ student exam mark record table එකේ student ලගේ index number එක මම මෙතන කියන්නේ මෙන්න මේක count කරන්න කියලා. ඒ කියන්නේ අපිට මෙන්න මේකේ ගාණ තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ මම මෙතන join කරගෙන තියෙනවා අපේ exam term වගේම subject කියන table දෙක අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම where clause එකක් දාලා මේ විදිහට කියනවා exam term name එක first term වලට equal වෙන. ඒ වගේම student exam mark record එකේ marks between 40 and 90 මෙන්න මේක මේ විදිහට දාගෙන තියෙනවා මම මොකද අපේ range එක දීලා තියෙන්නේ අපිට 40 and 90 කියලා. ඉතින් මෙන්න මේ කෝර එකේ අපිට මෙන්න මේ කොටසෙන් හම්බෙනවා ලකුණු 40ත් 90ත් අතර තියෙන marks ප්‍රමාණය. ඉතින් ඒ marks වල count එක අපිට මෙතන දීලා තියෙනවා අපි මෙන්න මේ විදිහට අපිට ඉතින් මෙන්න මේකේ output එක හම්බෙනවා 19යි කියලා. හරි ඉතින් අපි ඊළඟ question එකට යමු. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන තුන්වෙනි ප්‍රශ්නේ. What is the number of students appearing in the subject of science in second term examination out of the student studying in all classes in grade 11? මේ විදිහට අපිට කියනවා numbers ලා ගන්න හොයන්න ඒ කියන්නේ student ලා ගන්න හොයන්න කියලා grade 11 එකේ ඉගෙන ගන්න. ඒ වගේම science subject එකට second term එකේ ලියපු ළමයින්ගේ තොරතුරු ටික. ඒ කියන්නේ ඒ ළමයි ගාන හොයන්න කියලා අපිට මෙතනදි කියනවා. ඉතින් අපි මේකට අදාළ කූර එක මෙන්න මේ විදිහට ලියාගමු. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ ප්‍රශ්නෙට අදාළ කූර එක අපිට ලියන්න වෙන්නේ. මම මෙතන count කරගෙන තියෙනවා අපේ student ලගේ index number එක අපේ මෙන්න මේ table එකේ. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා exam terms වගේම subject කියන table එකත් අපේ student exam mark record කියන table එකට. මම ඊට පස්සේ කරගෙන තියෙනවා මෙතන where clause එකක් දාලා exam term name එක second term ඒ වගේම subject name එක science වලට equal වෙන තොරතුරු ටික අපිට හොයලා දෙන්න කියලා කියනවා. ඉතින් මෙන්න මේ හම්බෙන අපේ data ටික count කරන්න කියලා මම මෙතන තමයි දීලා තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට අපිට output එක හම්බෙනවා 8 කියලා. හරි. ඉතින් ඕක තමයි අපේ ඒ ප්‍රශ්නෙට දාලා කෝර එක. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඒ කියන්නේ අපේ තුන්වෙනි ප්‍රශ්නෙට. හරි. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන question එක. Find the following details of 11A class student who scored more than 90 marks in mathematics in second term examination. අපිට කියනවා 11A කියන class එකේ ලකුණු 60ට වඩා උඩින් ගත්ත ළමයින්ගේ තොරතුරු හොයන්න කියලා mathematics වලට ඒ වගේම second term exam එකේ. හරි ඉතින් අපිට මෙන්න මේ අපිට දීලා තියෙන මෙතන තොරතුරු කිහිපයක් අපිට ඒ තොරතුරු ටික සිලෙක්ට් කරලා දෙන්න කියලා කියනවා 11A ශ්‍රේණියේ mathematics වලට second term එකේ ලකුණු 60ට වඩා ගත්ත ළමයින්ගේ. හරි ඉතින් මෙන්න මේකට අදාළ කෝර එක අපිට මෙන්න මේ විදිහට තමයි ලියා ගන්න වෙන්නේ. අපි යමු කෝර එක ලියා ගන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ question එකට අදාළව කෝර එක ලියා ගන්න වෙන්නේ.
හරි ඉතින් මම මෙතන සිලෙක්ට් කරගෙන තියෙනවා අපේ ප්‍රශ්නෙට අදාළව අපිට සිලෙක්ට් කරන්න කියලා තියෙන ඩීටේල්ස් ටික. ඒ කියන්නේ අපේ ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක, ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, මාක්ස්, ඒ වගේම රෙකෝඩ් එක්සෑම් ඩේට් එක. ඉතින් මෙන්න මේ ටික මම සිලෙක්ට් කරගෙන තියෙනවා අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකෙන්. ඊට පස්සේ මම ඉනර් ජොයින් කරගෙන තියෙනවා සබ්ජෙක්ට් එක්සෑම් ටර්ම් ස්ටුඩන්ට් කියන ටේබල් තුන අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකට. ඒ වගේම මම මෙතන ජොයින් කරගෙන තියෙනවා අපේ ක්ලාස් කියන ටේබල් එකත් අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකට. ඊට පස්සේ මම වෙයා ක්ලෝස් එකක් දාලා මුලින්ම කියලා තියෙනවා අපේ ක්ලාස් නේම් එක 11A වලට equal වෙන එක තෝරන්න කියලා. ඊට පස්සේ මම කියනවා සබ්ජෙක්ට් නේම් එක mathematics වලට equal වෙන කට්ටිය තෝරන්න කියලා. ඊට පස්සේ මම කියනවා exam term name එක second term වලට equal වෙන ටික බලන්න කියලා. ඊට පස්සේ මම අන්තිමටම කියනවා අපේ exam mark record table එකේ ලකුණු ඒ කියන්නේ අපේ student ගේ mark එක ලකුණු 60ට වඩා වැඩි වෙන අය මෙතනදී select කරන්න කියලා. මම අන්තිමට මෙන්න මේ විදිහට වෙයා ක්ලෝස් එකකින් කියනවා. ඉතින් මෙන්න මේ greater than mark එකත් එක්ක මම මේ විදිහට 60 දීලා තියෙන්නේ 60ට වඩා වැඩි අයව අපිට මෙතනදී select කරන්න කියලා. හරි ඉතින් ඔන්න ඔය අපේ question එකට අදාළව කූරයකට අදාළව මෙන්න මේ විදිහට අපිට answer එක හම්බ වෙනවා. ළමයි දෙන්නෙක්ගේ මෙන්න මේ විදිහට mathematics second term එකේ ලකුණු 60ට වඩා වැඩි කියලා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම question set 4 එකත් ඉවර කරගත්තේ. හරි ඊළඟට අපි යමු අන්තිම ප්‍රශ්නෙට අපේ question set එකේ. හරි ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන first question එක. අපිට කියනවා find the number of students in class 11A who scored more than 60 marks in science subject in the second term. අපිට කියනවා ළමයින්ගේ numbers ඒ කියන්නේ ළමයි ප්‍රමාණය select කරන්න කියලා 11A class එකේ ලකුණු 60ට වඩා ගත්ත science subject එකට second term එකේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ප්‍රශ්නේ තියෙන්නේ. අපි යමු මේකට අදාළ කූරික ලියා ගන්න. ඉතින් මෙන්න මේක තමයි අපිට පස්වෙනි ප්‍රශ්නට අදාළ කූරික විදියට ලියාගත්තේ. ඉතින් මම මෙතන මුලින්ම කියලා තියෙනවා සිලෙක්ට් කරන්න කියලා කවුන්ට් එක අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ ස්ටුඩන්ට් ලගේ ඉන්ඩෙක්ස් නම්බර්ස් ටික අපිට මෙතනදී කවුන්ට් කරන්න කියලා කියනවා. ඊට පස්සේ මම ජොයින් කරගෙන තියෙනවා සබ්ජෙක්ට් එක්සෑම් ටර්ම් ස්ටුඩන්ට් කියන ටේබල් තුන අපේ එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකට. ඊට පස්සේ මම අන්තිමටම ජොයින් කරගෙන තියෙනවා ක්ලාස් කියන ටේබල් එක අපේ ස්ටුඩන්ට් ටේබල් එකට. ඊට පස්සේ මම කරගෙන තියෙනවා මේ විදිහට වෙයා ක්ලෝස් එකක් දාලා ක්ලාස් නේම් එක 11A වලට equal වෙන, ඒ වගේම exam term name එක second term වලට equal වෙන, subject name එක science වලට equal වෙන, අන්තිමේදී මම කියනවා කලින් ප්‍රශ්නේදී වගේ subject record mark record table එකේ ලකුණු ප්‍රමාණය ලකුණු 60ට වඩා වැඩි අයව select කරලා දෙන්න කියලා. ඉතින් ওই විදිහට තමයි අපි කූවරික ලියාගත්තේ. අපි මේක execute කරගෙන බලමු. ඉතින් මෙන්න මේ විදිහට අපිට count එක හම්බ වෙනවා 3 කියලා අපේ question එකේ. හරි ඉතින් ওই විදිහට තමයි අපි මෙන්න මේ පස්වෙනි ප්‍රශ්නටත් අදාළ කූරික ලියාගත්තේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම question set 27 එකටත් උත්තර ලියාගත්තේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් question set 28 එකත් එක්ක හම්බෙමු.